with S.D.K YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ chilli paste එකක්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. කෑලි මිරිස්, කෝනිස්ස, රම්පේ, කරපිංචා, සුදු ලුණු, ඉඟුරු, සීනි, පොල් තෙල්, ලුණු, සියඹලා. අපි දැන් මේ සියඹලයකට වතුර මේස හැඳි 3ක් එකතු කරගමු. සීනි තේ හැඳි 3ක් එකතු කරගමු. හොඳට මේක කලවම් කරගෙන ඇට ඉවත් කරලා හදාගමු. අපි දැන් ලුණු කපා ගමු. ලුණු හොඳට හීනියට ඔයාලා කපා ගන්න. අපි දැන් සුදු ලුණු කපා ගමු. අපි සුදු ලුණු බික් 10ක් විතර තමයි අරගෙන තියෙන්නේ. අපි දැන් ඉඟුරු කෑල්ලත් හීනියට කපා ගමු. අපි දැන් මේ භාජනයට තෙල් ටික එකතු කරගමු. මෙතන මම එකතු කරගත්තේ අපි අයින් කරගත්ත තෙල් මිලිලීටර් 120 නෙවෙයි වෙනම තෙල් ටිකක්. අපි මේකේ හොඳට කරපිංචා ටික බැදගමු. ඊට පස්සේ අපි කපාගත්ත ලුණු ටික බැදගමු. ඔයාලා මේක රන්වන් පාට වෙනකන් බැදගන්න. දැන් අපි සුදු ලුණු ටිකත් බැදගමු. දැන් අපි ඉඟුරු ටිකත් හොඳට බැදගමු. අපි දැන් කෝනිස්ස ටිකක් බැදගමු. ඔයාලා මේක සාමාන්‍ය ප්‍රමාණයට බැදගන්න. මේක කර වෙනකම් බැදගන්න එපා. කර වෙනකම් බැදගත්තොත් මේකේ තිත්තරහක් එනවා. ඒ හින්දා සාමාන්‍ය ප්‍රමාණයට බැදගන්න. අපි දැන් මේ බැදගත්ත ද්‍රව්‍ය ටික ඔක්කොම බ්ලෙන්ඩ් කරගමු. මේ ගානට එනකන් ඔයාලා බ්ලෙන්ඩ් කරගන්න. අපි දැන් මේ භාජනයට තෙල් ටික එකතු කරගමු. මේ තියෙන්නේ අපි අයින් කරගත්ත පොල් තෙල් මිලිලීටර් 120. දැන් අපි කෑලි මිරිස් ග්‍රෑම් 50ක් දාගමු. ඔයාලා ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට තියාගන්න. කෑලි මිරිස් දාගන්නකොට තෙල් මේ වගේ උඩට හිටින්න තියාගන්න තරමට හොඳයි. එතකොට රස වැඩි මේක හදාගත්තාම. දැන් අපි බ්ලෙන්ඩ් කරගත්ත මිශ්‍රණය මේකට දාගමු. ඒකල ඔයාලා හොඳට මේක ටිකක් මිශ්‍ර කරගන්න. මම දැන් chilli paste එකට ලුණු තේ හැන්දක් දාගන්නවා. ඔයාලා රස බලලා මේකට ලුණු දාගන්න. අපි දැන් මේකට අපි හදාගත්ත සියඹලා මිශ්‍රණය දාගමු. අපි මේ සියඹලා එක හදාගත්තේ සීනිත් දාලා.
දැන් අපේ chili paste එක හොඳට හැදිලා ඉවරයි. දැන් අපි මේක භාජනයකට දාගමු. මේක හොඳ සුවඳකුත් තියෙනවා දැන්. ඔයාලා මේක භාජනයකට දාලා නිමෙන්න හොඳට තියලා බෝතල් වලට අසුර ගන්නවා නම් අසුර ගන්න ඕනේ. නැත්තම් මේක නිමෙන්නේ නැතුව බෝතල් වලට අසුර ගත්තොත් පුස් කන්න බලනවා. මේක හදපු දවසේම නෙමෙයි දවසක් විතර පහු වුණාම තමයි මේ chili paste එක ගොඩක් රසවත්. මං හිතනවා ඔයාලට මගේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙයි කියලා. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා පල්ලෙහෙන් තියෙන bell icon එක click කරන්න. මගේ වීඩියෝ එක නරඹපු ඔයාලා හැමෝටම බොහෝම ස්තුතියි.